Hello guys, welcome back to Inspector Gadget YouTube channel. ඉතින් ඔන්න අදත් මම වෙනද වගේම cool gadget එකක review video එකක් අරගෙන ඇවිල්ලා තියෙනවා. වීඩියෝ එක පටන් ගන්න කලින් ඕගොල්ලන්ට මතක් කරගන්න ඕනේ ඕගොල්ලෝ තාම මගේ channel එක subscribe කරලා නැත්නම් දැන් මේ channel එක subscribe කරගන්න. ඒ වගේ bell notifications enable කරලා තියාගන්න. එතකොට ඕගොල්ලන්ට පුළුවන් මම වීඩියෝ එකක් upload කරපුවම notification එක ඕගොල්ලන්ට ගෙන්න ගන්න. ඉතින් මගේ channel එකෙන් මම AliExpress ඒ වගේම Daraz sites වල ටෙක් ගැජට්ස් වල එනත ඉලෙක්ට්‍රොනික් අයිටම්ස් වල රිවියස් තමයි රිවියස් and unboxing videos තමයි අරගෙන එන්නේ. ඉතින් අපි වැඩි කතා නැතුව අද වීඩියෝ එකට යමු. අදම රිවිව් කරන්න යන්නේ power bank එකක්. අපි බලමු මොකක්ද power bank එක කියලා. මම වෙනද වගේ මේ විදිහට search bar එකේ search එකක් දාගන්නවා. ඉතින් මෙන්න මේ Aspor brand එකෙන් එන A323 කියන power bank එක තමයි මම අද unbox කරන්න යන්නේ. ඉතින් මෙතන තියෙන ඔයගලන්ට පේන ඇති Daraz small batch එක තියෙන sellers ලා දෙන්නගෙම listings දෙකක් තියෙනවා. ඉතින් අපි මේ දෙකෙන් මෙතන ටිකක් ගාන අඩු ඒ කියන්නේ 1999 ට තියෙන product එක මුලින්ම බලමු. වෙනද වගේ හැමදාම කියනවා වගේ මුලින්ම seller ගැන බලනවා. මේ one retail කියන seller තමයි අපි මේ seller ගෙන් කලිනුත් products order කරලා තියෙනවා මට මතක විදියට. ඉතින් seller rating එක හොඳයි වගේම 88% තියෙනවා. ship on time rating එක 100% තියෙනවා. ඉතින් අපි පල්ලෙහාට ගිහින් බලමු මේ මෙතන සඳහන් වෙන්නේ 10000 mAh battery එකක් තමයි තියෙන්නේ කියලා. අපි product page එකේ පල්ලෙහාට ගිහලා ඊට details ටික බලමු. ඉතින් මෙතන තියෙන customer reviews ටික ඔයගොල්ලන්ට පේන ඇති මෙතන කොහොම clear photos ටිකක් දාලා තියෙන customers ලා ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට view කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඒ ටික එහෙම බැලුවම ප්‍රමාණවත් ඇති කියලා. ඔයාලට පේන ඇති මෙතන හොඳ positive seller reviews තියෙනවා. so ඒ customer reviews තියෙනවා. ඉතින් අපි පල්ලෙහාට ගිහින් බලද්දි මෙතන තියෙන product එකේ specifications ටික brand එක Aspor කියලා සඳහන් කරගෙන model එක A323 and capacity එක 10000 mAh. ඒ වගේම මෙතන input එක සහ output එක ගැන සඳහන් වෙනවා. ඒ වගේම මෙතන input interface එක කියන්නේ මේ power bank එක charge කරන port එක micro USB and type C දෙකම support කරනවා කියලා තියෙනවා. ඒ වගේම output interface එක dual USB ports තියෙනවා කියන එක කියන්නේ USB outputs දෙකක් තියෙනවා. ඉතින් අපි මේක ආවට පස්සේ unbox කරද්දී තමයි මේ micro USB type C input එක ගැන පොඩ්ඩක් බලන්න වෙන්නේ. අපිට මෙතනදී ඒක බලන්න අමාරුයි. ඉතින් අපි මේ විදිහට පල්ලෙහාට ගිහින් තව බලමු. මෙතන තියෙන පැහැදිලි photos ටිකක් තියෙනවා. එච්චර තමයි ඉතින් power bank එක ගැන අපිට මෙතන product page එකේ බලන්න තියෙන්නේ. ඉතින් 6 months warranty එකක් තියෙනවා. ඒ වගේම 14 day return එකක් තියෙනවා. ඒ හින්දා බය නැතුව මේක deliver කරගන්න පුළුවන්. cash on delivery available. ඉතින් මගේ address එකට නම් රුපියල් 249ක් තමයි courier charge එක වෙන්නේ. ඉතින් ඕගොල්ලෝගේ තැනට කොහොම වෙයිද දන්නේ නැහැ. එහෙනම් මම order එක place කරගන්නවා මේ seller ගෙන්. අපි unboxing part එකේදී හම්බෙමු. ඉතින් ඔන්න මම පොරොන්දු වුණු විදිහටම unboxing part එක අරගෙන ආවා. ඉතින් power bank එක මට receive වෙලා තියෙනවා. seller ගේ product page එකේ mention කරලා තිබ්බ විදිහටම දවස් දෙකක් ඇතුළත මට product එක receive වුණා. ඉතින් අපි වැඩි කතා නැතුව power bank එක unbox කරගමු. ඉතින් මේ තියෙන්නේ මට දවසකින් ඉවල තියෙන package එක. ඉතින් මම මේ විදිහට paper cutter එක අරගෙන මේක කට් කරගන්නවා. ඉතින් අපි unboxing part එකේදී කිව්වා වගේම මේ අපි බලපු specifications තියනවද කියලා check කරගන්න පුළුවන්. ඉතින් ඔන්න මෙන්න මේ විදිහට තමයි මම එලියට ගන්න power bank එක. ඇත්තටම brand new
කන්ඩිෂන් එක තියෙනවා කියලා තේරෙනවා. ඒ වුණාට බබල් රැප් එකක් නම් දාලා නෑ. ඉතින් ඒකට ප්‍රොඩක්ට් එක ඩැමේජ් නම් වෙලා නෑ බොක්ස් එකට. ඉතින් අවක ප්ලස් පොයින්ට්ස් වගේම කොන්ස් ටිකත් කියන්න ඕන නිසා කියන්න ඕනේ අඩුපාඩුවක් විදියට පවර් බැංක් එකට බබල් රැප් එකක් නම් දාලා තිබුණා. සමහර වෙලට මේක ඇතුලේ තියෙනවද දන්නේ නෑ. අපි මේකත් ඕපන් කරලා බලමු. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මෙතන බොක්ස් එකේ Aspor A323 කියන මොඩල් නම්බර් එක සඳහන් වෙනවා. ඒ වගේම 10000 mAh milliamp hours 10000යි කියන එකත් මෙන්ෂන් කරලා තියෙනවා. ඊට අමතරව බොක්ස් එකේ බැක් සයිඩ් එකේ තියෙනවා මේ type C input එකක් වගේම micro USB input එකකුත් මේකේ support කරනවා කියලා තියෙනවා. ඒ කියන්නේ ඒ කේබල් දෙකෙන්ම අපිට මේ power bank එක charge කරගන්න පුළුවන්. ඉතින් අපි එහෙනම් මේක ඕපන් කරගමු. මම මේ විදිහට පැකේජ් එක ඕපන් කරගන්නවා. මෙන්න මේ විදිහට තමයි මම Aspor A23 කියන power bank එක පැකේජ් එකෙන් එළියට ගත්තේ. ඉතින් මේ විදිහට තමයි මේකේ තියෙන මෙතන තියෙනවා මේක charge කරගන්න අපිට දීලා තියෙන micro USB cable එකක් තමයි දීලා තියෙන්නේ. ඒක නැච්ච quality cable එකක් නෙමෙයි. cable එක ගොඩක් කොටයි. ඉතින් short cable එකක් තියෙන්නේ. ඒ වුණාට ඉතින් අපිට අපි ළඟ තියෙන phone එක charge කරන cable එක පාවිච්චි කරලා මේක charge කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට power bank එක ගොඩක් light weight ලොකු බරක් නෑ ඇත්තටම. ඉතින් මෙතන Aspor කියලා සඳහන් වෙනවා. ඇත්තටම මගේ මේ glove එක තියෙන හින්දා මට මේක හරියටම ෆීල් කරගන්න අමාරුයි වුණාට matte finish එකක් තියෙන කියලා තමයි මට කියන්න පුළුවන්. මෙතන තියෙනවා මේ විදිහට power indicator එක. ඉතින් ඒකෙන් අපිට බලා ගන්න පුළුවන් මේකේ තව කොච්චර battery percentage එකක් remain වෙනවද ඉතුරු වෙලා තියෙනවද කියලා. ඉතින් මේකේ 125න් 25ට තමයි මේ bulbs හතරක් indicators හතරක් තියෙන. ඉතින් 25 50 75 100 විදිහට තමයි මෙතන තියෙන්නේ. ඉතින් මේ විදිහට පැත්තෙන් micro USB charging port එක තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඊට අමතරව මේ පැත්තේ type C charging port එකක් තියෙනවා. මේක සමහර විට type C output එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන් ඇති. ඒක මම check කරලා තමයි බලන්න වෙන්නේ. USB outputs දෙකක් තියෙනවා. ඉතින් මේ දෙකට connect කරලා තමයි අපිට දේවල් charge කරගන්න පුළුවන් වෙන්නේ. අපි electronic devices charge කරගන්න ඕගොල්ලන්ගේ earbuds ඒ වගේම phones හදිසි අවස්ථාවක router එකක් connect කරගන්න වගේ වුණත් මේ USB port එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මෙතන තියෙනවා power bank එක power on කරන power button එක. ඉතින් ඒක අපි මේ විදිහට press කරලා power bank එක අපිට on කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේන ඇති මේ විදිහට බටන් එක press කරලා අපිට මේ power bank එක on කරගන්න පුළුවන්. දැන්ට මේක indicators 3ක් පත්තු වෙලා තියෙනවා. 7වෙන් ඒ කියන්නේ 75% එකක් මේක අරගෙන එද්දිම charge වෙලා තියෙනවා. ඉතින් ඊළඟට මේකෙන් device එකක් charge කරගන්න. ඉතින් අපි කොහොමත් power bank එක usage එක ඒකනේ අපි charge කරගන්න තමයි power bank එක පාවිච්චි කරන්නේ. ඉතින් ඒ හින්දා මම device එකක් මේකට connect කරගන්න විදිය පෙන්නන්නම්. ඉතින් ඕගොල්ලන්ට මතක ඇති මෙන්න මේක. මගේ videos බලන කෙනෙක් නම් මේක මතක ඇති. කලින් වීඩියෝ එකේදී මම unbox කරපු TWS Y50 earbuds දෙක තමයි මේ තියෙන්නේ. ඉතින් මේකේ review and unboxing video එක link එක මම description එකේ දාලා තියන්නම්. ඉතින් අපි මේ විදිහට මේ cable එක පාවිච්චි කරලා බලමු power bank එක පාවිච්චි කරලා අපිට මේ buds දෙක charge කරගන්න පුළුවන්ද කියලා. මේ විදිහට මම connect කරගන්නවා. ඉතින්
ඔයගොල්ලන්ට පේන ඇති දැන් පවර් බැංක් එක පාවිච්චි කරලා මම ඉයර්බඩ්ස් දෙක මේ විදිහට charge කරගන්න ඕගොල්ලන්ට පේන ඇති ඉන්ඩිකේටර් එක පත්තු වෙනවා. ඉතින් මේ විදිහට තමයි මම අද Aspor A323 power bank එකේ වීඩියෝ එක ඉවර කරන්නේ. ඉතින් ඕවර්ऑල් ගත්තාම මට කියන්න පුළුවන් ප්‍රොඩක්ට් එක හරිම ලයිට් වේට් වගේම අපිට මේ හරි පෝටබල් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ අපි කොහේ හරි යනවනම් සාක්කුණක් දාගෙන යන්න පුළුවන්. සාමාන්‍ය Samsung J1 එකක වගේ සයිස් ෆෝන් එකක සයිස් එක තමයි මේ බැටරි එකේ තියෙන්නේ. ඉතින් ලොකු බරක් නෑ. සාමාන්‍ය ෆෝන් එක ඔයගොල්ලන්ට 3 පාරක් වගේ ෆුල් charge කරගන්න පුළුවන් මේ පවර් බැංක් එක පාවිච්චි කරලා. ඉතින් මම මේ ප්‍රොඩක්ට් එකේ ලින්ක් එක බයික් ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් ඒ ලින්ක් එක පාවිච්චි කරලා ප්‍රොඩක්ට් එක දවස් එකකින් ඕඩර් කරලා දවස් 2-3ක් ඇතුළත ගෙදරටම ගෙන්න ගන්න. ඉතින් ඒ වගේම මගේ channel එක subscribe කරලා නැති කට්ටිය channel එක subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එක like කරන්න, share කරන්න අමතක කරන්නත් එපා. ඉතින් ඔයගොල්ලෝගේ යාළුවෝ ඉන්නවනම් මේ වගේ tech gadgets ගැන interest කට්ටිය ඒගොල්ලන්ට channel එක share කරන්න. ඉතින් ඕගොල්ලන්ට ඊළඟට රිවිව් කරන්න ඕනි ප්‍රොඩක්ට් එක මොකක්ද කියලා මගේ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. ඉතින් ඕගොල්ලන්ගේ අයිඩියාස් වල මම හැමදාම තැනක් දෙනවා. ඉතින් ඕගොල්ලන්ගේ අයිඩියාස් මම බලනවා, සලකලා බලනවා. ඉතින් කලින් ප්‍රොඩක්ට් එකේ මම කලින් රිවිව් කරපු earbuds දෙකේ link එකත් description එකේ දාලා තියෙනවා. ඒ වගේම අද රිවිව් කරපු මේ Aspor A323 කියන මේ cool power bank එකේ link එකත් මම description එකේ දාලා තියෙනවා. එහෙනම් guys ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙනකම් stay safe.